බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවද? නෑ නෑ. නෑ. අක්කට? මට ඉන්නවා. ඉන්නවා. කොහෙද යන්නේ? හදිස්සියේ? ගෙදර. ගෙදර. ක්ලාස්ද? අක්කත් එක්ක ෂොපින්. ආ ෂොපින්. බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවද? නෑ නෑ. නෑ. අක්කට? මට ඉන්නවා. ඉන්නවා. ඔයාට නෑ? දැන් ඔයාට ඉන්නවනේ. සාමාන්‍ය අයට කොච්චරක් ආදරේ? ගොඩක් ආදරේ. එයත් ගොඩක් ආදරේ. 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 දැන් ඔයාට බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් නෑ? තනියම ඉතින් හැමදාම ඔහොම ඉන්න බෑනේ. ඒ ලෙවල් ස්ටුඩන්ට් කෙනෙක්. ආ ඒ ලෙවල්. එහෙනම් X7 දන්නවද? X7 දන්නවද? X7 දන්නවද? දන්නේ නෑ. එහෙනම් අක්කා එන්න ඕන දෙන්නමත් එක්ක X7 එකට. ඔයා එන්න ඕන තනියෙන් X7 එකට. මොකද දැන් ඔයා තනියෙන් ආවොත් ආයෙ ඉස්සරහට ඔයාට තනි, ඒ කියන්නේ තනියෙන් ඉන්න වෙන්නේ නෑ, හරිද? ඒ කියන්නේ X7 ආවොත් ඔයා හිතන, ඒ කියන්නේ ඔයාගේ ටයිප් එක කෙනෙක් අනිවාර්යයෙන් ඔයාට හම්බ වෙනවා. දැන් අක්කා X7 එකට ආවොත් ඔය බැඳීම හැමදාටම තියෙනවා. ඒක මට ෂුවර්. අනිවාර්යෙන් එහෙනම් දෙන්නම X7 එකට එන්න ඕන. එනවනේ? ඕකේ. එනවනේ? ඕකේ.